කලබලකාරී දවසක් වුණත් මනස සංසුන්ව හිත නිදහසින් පටන් ගන්න මගේ ප්ලෑනර් එක අරගෙන අද දවස සැලසුම් කරගන්න තමයි මම මේ සූදානම් වෙන්නේ. දවස කොයි තරම් දුෂ්කරද, දවස කොයි තරම් අමාරුද කියලා නොහිතා මම මට මේ දවස ඇතුළත කරගන්න තියෙන අත්‍යවශ්‍ය වැඩ ටික තමයි මම මේ ප්ලෑනර් එකේ ලියාගන්නේ. ඊට අමතරව අද දවසට මගේ තියෙන මොටිවේෂන් එක, ජීවිතේ අද මම ග්‍රේට්ෆුල් වෙන දෙයක් තියෙනවා නම් ඒ ගැන, ඒ හැමදේම මම මේකේ ලියනවා. අද දවස ෆ්‍රෙෂ් ස්ටාර්ට් එකක් ගන්න ඒක ගොඩක් උදව් වෙන හින්දා. අපි අපි ගැනම සතුටු වෙලා පටන් ගන්න දවසක් ගොඩක් ලස්සනයි, පහසුයි, ඒ වගේම ගොඩක් සාර්ථකයි. දවස අවසාන වෙනකොට මේ ලියා ගන්න වැඩ ටික අපි කරලා ඉවර වෙනවා නම් ඒක ගොඩාක් හොඳ දෙයක්. හැබැයි ඒක කරේ නෑ කියලා ඒක ඔයාට ස්ට්‍රෙස් එකක් කරගන්නවා නම් ඒක එච්චර හොඳ දෙයක් නෙවෙයි. එකක් කියන්නේ දවසක් වෙනුවෙන් ඔයා දාගන්න රූල් සෙට් එකක් නම් නෙවෙයි. ප්ලෑනර් එකක් කියන්නේ දවස ඵලදායී කරන පුංචි උදව්වක්. අදට කරන්න පුළුවන් දේවල් හදවතට දැනෙන තරමට මගේ සීමාවන් ඇතුළත කරලා තියෙනවා නම් ඒක මට සතුටක්..